Hi guys, welcome back to my channel. ඉතින් ඔන්න අදත් ගේම් සොම්බි ගැන තියෙන්නේ Warzone. ඉතින් ඔයගොල්ලෝ පොඩි වෙනසක් වෙනවා ඇති. මම ඉතින් අලුත් පළියකුයි මේ ගන් එකකුයි අරගෙන ඉතින් රෙඩි වුණා. අද අපිට ගන්න තියෙන මිසයිලයක්. ඕ මිසයිල් ගන්න සල්ලි නෑ ගයිස්. අවුලක් නෑ. අපි යන් මිෂන් එකට. අද අපිට ගන්න තියෙන මෙන්න මේක. නයිස්. ගමු. කොබා? අඩෝ. හරි. ඔන්න ඉතින් අපේ channel එකේ දැන් subscriber ටිකක් අඩු වීගෙන යන්නේ, views උත් දැන් අඩුයි. අවුලක් නෑ. අවුලක් නෑ කියන්නත් බෑනේ. හරි. ඉතින් මේ වීඩියෝ එක බලන අලුත් කට්ටිය නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එකතු වෙන්න. නයිස්. ඔන්න පළවෙනි මිෂන් එක පටන් ගත්තා. හා. මොනවද බං මේවා? මොනවද බං මේවා? මේ හොඳට ප්‍රැක්ටිස් වෙලා දැන් තියෙන්නේ. හරි, පළවෙනි රවුන්ඩ් එක ඉවරයි. ආ නෑ, තව තියෙනවා. මේ මේක සෙට් එකයි මෙන්න මෙතනයි. අන්න අරකයි. ආ මේකයි. හරි, පළවෙනි රවුන්ඩ් එක ඉවරයි. උණ්ඩ 145ක් රීලෝඩ් කරගන්න පුළුවන්. අපේ ගන් එකට. අම්මට සිරි සුපිරි මේක. හා දෙකම කුඩු. හරි හරි හරි, දැන් එන්න එන්න එක ඉතින් මරලා දාන්න තියෙන්නේ. කෝ උත්තරී මෙන්න මේ මෙවුන් එන අමාරුයි ගයිස්. අන්න උන් මේ මේක ඕක ඔය මිසයිල් දානවා හෙන්න අමාරුයි ඈ. ඒ කියන්නේ මේ ඒ මිසයිල් එකට ඩැමේජ් වැඩි. ඒකයි මම කියන්නේ අම්මට සිරි. තව අපිට එක කිල් එක බැජ් එකයි නේද අඩු. එනවද? ආ මෙහින් එනවා. පේන්නෙත් නෑ මුන් කූඹි වගේ එනවා. ඉතින් ගයිස් මගේ වගේ channel එකක් තියෙනවා තව. ඉතින් ඔයාලා ඒක subscribe කරන්න එපා. ඒක කරන්න මෝඩයෙක්. මම දන්නවා කරන්න කෙනා. මගේ යාළුවෙක් ඔක් කරන්නේ. ඌ ආය අමු ගවය ඈ. ඕකට මොලේ නෑ කලදක්ව. ඇත්තමයි කියන්නේ. අපේ මේ පන්තියේ ඉන්නේ. අඩු ආපු ගමන් බං සිරාට. අඩෝ සිරාට ආපු ගමන් අඩෝ නෑ නේ. අඩෝ ඒ කිල් එක නෙවෙයි නේද? වෙන මේ වෙන බැජ් එක නේද? හරි අවුලක් නෑ. ආ දන්නවනේ. මේක නම් අර ෆාම් පොට් එකක් වගේ නේද? ඒ කියන්නේ අර එක එක මේ ෆාම් තියෙන ගවයොයි හරකුයි හරකයි ගවයයි කියන්නේ එකානේ. ඔය කුකුල්ලෝ එහෙම ඉන්න ෆාම් තියෙන අන්න ඒ වගේ පැත්තක් නේද මේක? හරි අවුලක් නෑ. කිසි අවුලක් නෑ. මට අලෑ. හරි ඊළඟට අපිට ගන්න තියෙන මෙන්න මේක ප්ලේ කරමු අපි. නයිස්. ඉතින් මේකේ තියෙන අර බ්ලැක් මේ බැක්ග්‍රවුන්ඩ් පික්චර් එකමයි මේ වෙනම තියෙන ඔයගොල්ලන්ට. ඒ බැක්ග්‍රවුන්ඩ් පික්චර් එකමයි තියෙන්නේ. නයිස්. එතන සෙට් එකක් ඉවරයි. මෙන්න මුන් මේ එපා එන මුන් මේ එනකොටම මරලා දානවා. මේක නිකන් අර මැග්නම් එකේ මේ මැග්නම් ගන් එකක් වගේ නේද? අර කවුබොයිලා ළඟ එහෙම තියෙන්නේ. ඒ වගේ ගන් එකක් නේද මේක? ඒ වගේ හදපු මැෂින් ගන් එකක්. නයිස්. නයිස්. අම්මට සිරි 2 3 වදින්න ඕනි මැරෙන්නේ නෑ සුපිරි ඈ. කෝ තව හතක් ඉන්නවලු. අඩ බගුණ දාන්න මේ ඉන්නේ. 1 2 3 4 5 ආ හරි ඉවරයි. නයිස් රවුන්ඩ් 2 යන්නේ දැන්. හරි මෙන්න මේක දාමු. හා කොහොමද නේ? ඒක මං අප්ඩේට් කරා. දැන් නයිස් ඈ. ඒක හරි. ජීජී ඒ ටිකත් ඉවරයි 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 ඉතින්. අන්නානේ ඒකත් ඉතින් ඉවරයි. අන්න අරකට වෙඩි තියාගමු. මේ වෙඩි තියන්න අමාරුයි ගයිස් ඒ දුරින් එනකොට. නයිස්. අප්පා අන්න ප්ලේන් එකක් එනවා. මුල් කාලෙදි මේ මේ ප්ලේන් කුඩු ගන්න මං කොච්චර දුක වින්දාද නේද? මේ දැන් අම්බෝ. හා ඔක්කොම ටික ඉවරයි. හරි. මං ඒ ටික මං හෙල්ප් ටිකක් ගත්තා නැත්තම් බෑ ගයිස්. මොකද්ද ඒ අන්ලොක් වුණේ? හරි දැක්කනේ මං එක්කලා යන්න දෙන්න ඔක්කොම කුඩු කරලා තමයි යන්නේ. නයිස්. ඉවරයිද? නෑ තවත් දෙකක් තියෙනවා. මේකයි අන්න අරකයි. අඩෝ අඩෝ ඒක ලාඩ වැදුනේ. හරි ඉවරයි. ඉවරයිනේ ඉවරයිනේ. නයිස්. ඔන්න ඉතින් ඒ මිෂන් එකත් ඉවරයි. දැන් අපිට ඉන්නේ බොසා. කෝ බොසා? මේ ඉන්නේ. මේකට නම් හෙන්නම වීක් ඈ මේක. ආ මම කලින් ගැහුවනේ දෙකයි වදින්න ඕනේ මැරෙනවා. අර අර නෝමල් අර ටැංක් මෙන්න මේකට තියෙන හෙල්ත් වගේ තමයි ඒකටත් තියෙන්නේ. නයිස්. ඕ ආව ගමන්. හරි. ආ එන්න. අඩ දැන් මේ මං කලින් එපිසෝඩ් එක කිව්වා නේද? මේවා මොකටද බං මේ එවන්නේ සල්ලිනේ බං මේවා. ඔබ දැන් හිඟන්නන්ට ආප්ප අරන් දුන්නා නම් මීට වැඩිය හොඳයිනේ. ඈ මං මොකටද කියන්නේ ඕගොල්ලෝ ටිකක් හිතලා බලන්න මේ. මේ මිනිස්සු ඕන කමක් නෙමෙයි. චොපර් එනවා. මේ මෙව්වට කොච්චර ගණන් ඇද්ද නේ? මේ පැරෂුට් එකම කීයද කියලා බලන්නකෝ. පැරෂුට් නම් ටිකක් අඩුයි තමයි. ඒක වෙන කතාවක්. මේ යුද්ධ ටැංකියක් කොච්චර කියලා හිතන්නකෝ නේද? ඔව් ආ අර එන්නේ. ආ හරි ඒවා ඉවරයි. ඇයි ඒකක්වත් ඇදුන්නේ නෑ. හරි. රවුන්ඩ් 2. රවුන්ඩ් 2 එන්න පුතේ. එන්න පුතේ කෝ පුතා. ආ මේ එන්නේ. එතනින් එනවා මේ මේක ජෝකර් කෙනෙක් මේ. ජෝකර් අයියා. ආ ජෝකර් මල්ලි. හරි ඒ සෙට් එකත් ඉවරයි. මේකට මිසයිල් එකක් දාමු. ඒකත් ඉවරයි. මෙතනින් එනවා. ඒ ටිකත් ඉවරයි. ආ මෙතනින් එනවා දුවගෙන. මෙතනත් එනවා තුන් හතර දෙනෙක් මෙතනින් එනවා. ආ අතනින් එකක් එනවා. අන්න අර මේ රතු පාට ත්‍රිකෝණය පෙනෙන වදිනවා කියලා. කොහොමද පේන්නේ නැති? ඒ මේ රතු පාට ත්‍රිකෝණය පෙනෙන වදිනවා කියලා. නයිස්. හරි ඒ දෙකත් ඉවරයි. ඒ දෙකත් ඉවරයි. මෙන්න මුන් ගාස් එන භයානකයි ඈ මේ. මේ ඉන්නේ මොකෙක් දෙකෙක් වගේ. මුන් හෙන ටිකක් අමාරුයි. අමාරු කාරයෝ. හරි. උන් ටික නම් ඉතින් සම්බෝලේ ඩොට් එල්කේ. හරි. ඒකත් ඉවරයි. මුත් ඉවරයි. ආ ආ දෙන්නම ඉවරයි. නයිස්. අම්මට සිරාන් අර පැත්තෙන් එනවා. කෝ අර තිත මොකද අම්මට සිරි. අර එන්නේ. අන්න එකක් වැදුනා, තව වැදෙනවා, තව වැදුනා. අම්මට සිරි. අඩෝ ඒකෙන් ඩැමේජ් උන්නේ නෑ බං. එන්න පොඩ්ඩක් ඩැමේජ් උනේ. අම්මට සිරි. ඒ ඒ මට ගහන්න එපා. හරි මං හෙල්ප් ගත්තා. ඔන්න බලන්න ගයිස් ඈ. හරි දැක්කනේ නේද අර? ආ කොහමද නේ? ඉවරයිනේ බං. ඉවරයි මිෂන් එක ඉවරයි. දැක්කනේ මොන තරම් ඊසිද මේ ගේම් එක. ඊසි ඉතින් හොඳ ගන් එකක් තියෙන නිසා නැත්තම් ඉවරයි. හරි. අපි දැන් මේක ප්ලේ කරමු. ප්ලේ බං. හරි. ප්ලේ කරමු, ප්ලේ කරමු. අපි කලින් හිටියේ කොතනද? ඔව් හොයන්න බෑනේ. අම්මට සිරි කොහෙද නේ? ආ ඉවරයි. අඩෝ මේකේ තියන්න කිව්වම එහෙනම් අමාරුයි බං. ඉවරයි.. අන්න එතනින් එනවා ඉවරයි. එතනින් එනවා ඉවරයි. අඩෝ ඒක වැදුන්නේ නෑ කියන්කෝ. අඩෝ වැදෙන්නේ නැද්ද? ඉවරයි. ඉවරයි. අඩෝ ඒකට වැදෙන්නේ නැද්ද? හා මා ගන්න එක දැන් ඉතින් ඔක්කොම ටික ඉවරයි. මට සිරි හරි ඉවරයි. ඉවරයි. ආ ඕ දෙන්නෙක් ඉන්නවා. හරි ඉවරයි. කෝ අන්න එනවා. ඕක නෑ වෙඩි වෙඩි දාමු. හරි මේ ටිකත් ඉවරයි. අම්මට සිරි ආන් හරි පොඩි පොඩි එනවා. පොකුරු පොකුරු එනවා. ඔයගොල්ලෝ පුළුවන් නම් කමෙන්ට් කරන්න මෙන්න මේ වාහනේ එවන්නේ කවුද කියලා. ඇත්තටම තෑග්ගක් දෙනවා. ඔය ඒකට දැන් තෑග්ගක් දෙන්නේ නෑ, ඒක වෙන කතාවක්. මේ මං තෑග්ගක් දෙන්නම් ඔයාලා කියන්න බලන්න. මේ වගේ දේවල් එවන්නේ කවුද කියලා. ඔයාලගේ නෑදෑයෝ නම් කමෙන්ට් කරන්න ඈ. වෙන්නත් පුළුවන්. මං ඔය පෙළ කියන දේවල් ගණන් ගන්නවා එහෙනම් ට්‍රැක් දේවල් කියන්නේ හරිද? අම්මට සිරි කොහොමද අන්නරි. හා දැන් ඉතින් මේ නේ නේ ඔක්කොම සම්බෝලා ඒක. ඔක්කොම සම්බුනේ නෑ නේ. හරි අවුලක් නෑ. උණ්ඩ ලෝඩ් කරගන්න. අම්මට සිරි. අන්න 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 එනවා අන්න එනවා අන්න එනවා. අඩේ චොපර් එක ලස්සනයි ඈ. මම ඒක පාටට කැමති. හරි ඒ මිෂන් එකත් ඉවරයි. අඩෝ විනාඩි 2යි ගානක් ගිහිල්ලා තියෙනවා. හරි දැන් අපි අනිත් මිෂන් එකත් ප්ලේ කරමු. අඩෝ ලැග් වුණාද? ආ නෑ. මෙන්න මේ මිෂන් එක ගත් අපි ප්ලේ කරමු. කැම්මට. නයිස්. දැන් එන්න බලන්න ඕගොල්ලෝ. එන්න බලන්න ඔයගොල්ලෝ. උඹේ අර අපේ ගෙදර ඉන්න අර බල්ලා කෑ ගහනවා වගේ මේ පාර. කෑ ගහනවා කියන්නේ ඌ ඌ හපනවා වගේ මොකෙක් හරි. හරිද? ඒ බල්ලටත් නිදහසේ ඉන්න බෑ. ඒක කෑ ගහනවා මං වීඩියෝ කරනකොට. නිකන් ඉන්න වෙලාවට කෑ ගහන්නේ නෑ. වීඩියෝ එක පටන් ගත්ත ගමන් අම්මට සිරි. වොයිස් ටීන් වගේ යන්න වගේ කෑ ගහනවා ඈ. ආයේ නෑ. ඔය ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැති කෙඳිරි ගානවා ඒ පාර. හරිද? ඔන්න එනවා. ඉතින් මං ගොඩක් දවසක වීඩියෝ දැම්මේ නෑ ගයිස්. මේ මෙන්න මේ වෝර් සෝන් එකට පොඩ්ඩක් අවුල් ගියා. මේ ලෝඩ් වෙන්නේ නැති සීන් එකක් ආවා. එහෙනම් තමයි වීඩියෝ දාන්න බැරි වුණේ. පොඩ්ඩක් දන්නේ නැද්ද? මගේ ඩේටා ඉවර වෙලාද දන්නේ නෑ මොකක් හරි ලෝඩ් වෙන්නේ නැති ප්‍රශ්නයක් ආවා. ඒක හරි ගියා. හරි ගිහලා දැන් ගොඩක් දවසක් විතර තිබ්බ හරියන්නේ නැතුව. මේ සල්ලිත් එකතු කරගත්ත මං ගොඩක්. පියන ඉතින් මේ ගන් එක නම් පට්ට ඈ. ඔඩු දැක්කද ඒ මොකද්ද කියලා? නියුක්ලියර් බෝම්බයක් නෙවෙයි වෙන එකක්. පිස්සුද බං නියුක්ලියර් බෝම්බ නෙවෙයි ඔක. හා ඔඩු බිනි ජෙට්. හරි ඒ ජෙට් එක නෑ ඉතින් ඉවරයි. මට සිරි රවුන්ඩ් 3 නේද? හරි ඔක්කොම තියෙන දාජි ඔක්කොම ඕඩර් කරා. අඩ අඩ එකක්වත් දෙන්නේ නෑ අර මිසයිල්. අඩ අඩේ ජෙට් එකට බැයිද බං? හරියටම ඒම් කරලා ගහන්න. හරියටමත් ඕනේ නෑ ළඟට ගැහුවොත් ඇති. අඩ එන ගොන්නු බං අපේ කැම්ප් එකේ ඉන්නේ. අපරාධේ දැන් මිසයිලේ. දැන් මිසයිලයක් කොච්චර ගණන්ද? හරි ඊළඟට දැන් අපිට ඉන්න බොසෙක්. මේකත් ආයේ ඊසි. ඊසි කියන්නේ ආයේ ඊසි. කෝ කෝ අන්න එනවා. අන්න අර එකක් එනවා. එකක්වත් වැදෙන. අන්න අන්න ටිකක් වැදෙනවා. අන්න වැදෙනවා ඉවරයි. හරි. අම්මට සිරි මේ මිසයිල් සෙට් එකක් එනවා. මිසයිල් සෙට් එකලු. මේ මිනිස්සු ගොඩක්. හරි ඒ සෙට් එකත් ඉවරයි. ඔය අනේ අම්මී අර බල්ලගේ පිටුපස මොකෙක්ද හරි කනවද කොහෙද? කෑ ගහනවා ඇහෙනවා නම් ගණන් ගන්න එපා. අපේ බල්ලගේ හැටි ඔහොම තමයි. මහා එපා කරු බල්ලෙක් බං ඕක. මට පේන්න බෑ ඕක. ඔය අනේ අම්මේ මට මේ වෙලාවට තමයි. පොඩක් ඉඳන් පොඩක් ඉන්න ඈ. හරි හරි. උගේ මොකෙක්වත් කන්නේ නෑ. ආයෙත් කෑ ගහනවා අර බල්ලා. හරි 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 අවුලක් නෑ. අම්මට සි බේන් ඉන්න අර භයානක සෙට් එක. ආයේ සෙට් එක නෙවෙයි නේද එකයි. ආ තව එකෙක් ඉඳලා කෑ ගහනවා ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ඔයගොල්ලන්ට ආයේ බල්ලයා කට අහන්න අවශ්‍ය නෑ නේ මගේ කට අහන්න ඕනි. නිකන් මේ මිනිහට විතර මිනිහා කෑ ගහනවා වගේ තමයි බල්ලා කෑ ගහන්නේ. ඔය අපේ බල්ලට නම් බල්ලා ගයිස් දංගලෙන් ගැට ගහලා ඉන්නේ. නැත්තම් ඕක දැන් මේ කාලේ වහිනවනේ ගිහිල්ලා ඕක කූඩැල්ල අරන් එනවා. ඒ නිසා මේ ගැට ගහලා තියෙන්නේ දංගලෙන් මේක කෑ ගහනවා ඉතින්. ගම දෙදරන්න කෑ ගහනවා. මහා එපා කරපු බල්ලෙක් ඈ. මට පේන්න බෑ ඔය බල්ලා. අඩෝ මොකද ඒ වුනේ? අඩෝ බොස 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 එනවා. ආ ඇයි ඔය මට වෙඩි තියන්නේ? ඔන්න බලන්න දැන් බොසා විතර නේද එන්නේ. ආ ඔන්න බලන්න. ඕ ඊසි බොසා. ආ ඉවරයි. ඇයි පරක්කු වුනේ? මිෂන් එක ඉවරයිනේ. හරි තව මිෂන් තුනයි ගයිස් අපිට තියෙන්නේ. නයිස්. අපි අනිත් මිෂන් එකත් ප්ලේ කරමු. ඉතින් අපිට අනේ අම්මේ හරි ලෙවල් අප්. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් එකතු වෙන්න. වීඩියෝ එක ලයික් එකක් දාන් යන්න අමතක කරන්න එපා. හරිද? ලයික් එකක් දාන්න කමෙන්ට් කරන්න. ඔයාලා කමෙන්ට් කරන්නේ නෑ ගයිස්. මොකද තමයි තියෙන ප්‍රශ්නේ. මේ දවස්වල views උත් නෑ, සබ්ස්ක්‍රයිබ් උත් නෑ, කමෙන්ට් උත් නෑ, මොකවත් නෑ. අන්ත අසරණයි. හරි. මං හිතන්නේ ගයිස් මේ ලංකාවේ පළවෙනි වතාවට තමයි මම මේ වෝ සෝන් කියන ගේම් එක ගෙනාවේ. මොකද ගයිස් මං YouTube එකේ ටිකක් ගහලා බැලුවා වෝ සෝන් සිංහල කියලා මොකෙක්වත් නෑ බං. වෝ සෝන් ලු මේ වෝ සෝන් කියලා ගේම් එකක් ඇත්තෙත් නෑ. වෙන වෙන මගුල් එන්නේ. හරි ඉතින් කොහොම හරි සෙට් එක ඉවරයිද? ඉවරයි. අඩෝ සිරාට. අඩෝ තප්පර 40 බං තිබිලා තියෙන්නේ පළවෙනි රවුන්ඩ් එක. හරි. ඔන්න ටිකත් ඉවරයි. ඉවරයි ඉවරයි ඉවරයි. හරි. උන් ටිකත් ඉවරයි. අඩෝ මේ ලොකු චොපර් එකක් කීයද දන්නේ නෑනේ. නෑ මේ මටත් ගෙන්නගෙන මේ අර අර ආමි කාරෝ ටික එහෙම කොහෙන්ද දන්නේ නෑනේ එන්නේ. මේ මෙතනත් එක පේන්නෙත් නෑ බං මේක. අඩෝ අඩෝ ලෝඩ් වෙනවා. අඩෝ අපරාධේ මිසයිල් ටික මං එව්වේ. නයිස්. ඒකත් ඉවරයි. ඕ හොරෙන් එනවා අම්මට සිරි. අර පත මැෂින් ගන් එක කරන්නේ නේද එනවා එන්නේ. හරි. හෙල්ප්. නයිස්. නයිස්. හා මුන්ට නම් ඊසි ඈ දැන්. අඩෝ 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 ගහපන්. ආ මේ මගේ චොපර් එක. මගේ චොපර් එකටත් ගහන්න යනවා මම. අඩෝ ඒක වැදෙයිද? මං නම් හිතන්නේ ජීවිතේටත් ඔක වැදෙයි කියලා. හා මං කිව්වේ ඔක වැදෙන්නේ නෑ. හොඳ මිසයිල් එකක් ගන්න ඕනේ ගයිස්. මිසයිල් එක දැන් නෑ. හොඳ මිසයිල් එකක් නෑ බං මට. හරි. මේකත් ඉවරයි මේකත් ඉවරයි. මේකත් ඉවරයි. මේකත් ඉවරයි. හරි මේකත් ඉවරයි. හරි. දැන් අපිට තියෙන්නේ.. අනිත් මැච් එක නේ බොසා නේද? ඔව් නේ. හරි බොසා. බොසා ඉතින් ඊසි ඈ මට. හරි ගයිස් බොසා එනවා. එයා එනවා. මැරෙන්න නේ ඉතින් ඔය එන්නේ. මම ඉතින් වීඩියෝ කට් කරා ගයිස්. අම්මට ඉතින් මට අමතක වුණා මේකට මේ මිසයිල් වදින්නේ නෑ කියලා. හරි ගයිස් එහෙනම් ඔන්න ඉතින් ඒකත් ඉවරයි. එහෙනම් වෝසෝන් තවත් එපිසෝඩ් එකකින් හම්බ වෙනකන් අපි අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්..